මොකද්ද කරපු තර්ඩ් ක්ලාස් වැඩේ? ඒ ඇවිල්ලා මං ගාව මාස් පඩියට වැඩ කරන මිනිහෙක්ගේ කෙල්ලෙක්. උඹේ පස්සේ ඇවිල්ලා උඹ මොන මගුලක් නැතුව මට කමන්නේ නැහැ. ඇයි මිනිහු උඹ උන්ගේ පස්සේ ගිහලා මගේ තත්ත්වය නැති කරන්නේ? කියපන්. කියපන්. මේ වෙච්ච වැරද්ද වාගන්නේ කොහොමද කියලා කියපන්. කතා කරපන්. කතා කරපන්. මේ වෙච්ච වැරද්ද හදාගන්න විදිය මට කියලා දීපන්. මේ විදියට මල් ළඟට ඇවිල්ලා කතා කරන්න උන් කවුද මං කවුද? Come in. Ah, man, tatrai putatai disturb ladu manda. Na Mr. Basuriya, ek echchar deya neme. Dannadda minaya kaasel ekek podi prashnayak vela. Ah. Be, oya call ekak denakota man hiti Mr. Vijayapalath ekka. Yaddi man dakka jeep ekak car park ekek thiyena. Ekai nikunage meethara herun. Ah, eka hondai. Dan ticket issalla ජයන්ත ඩොකියුමන්ට්ස් එක මට හෑන්ඩ් ඕවර් කරා. ෂා මරුනේ. ඒකත් මගේ වෙලාව. නැත්තම් මං ආපහු එන්න බෑ ඔක් ගෙනියන්න මෙතෙන්ට. සිට්. Thank you. වැඩේ කියන්නේ අම්මා අප්පටවත් ලේසියෙන් ඇතුල් වෙන්න බැරි ගේට්ටුවෙන් මේ කොල්ල ඇතුල් වෙච්ච එකනේ. අනිත් එක අපි අද්දි කාරක ඇතුලේ හිටපු මිනිහා කොහොමද ඔච්චර ඉක්මනට ඇතුලට ගියේ? අනේ මන් දන්නේ කවුරු කොහොම මොනව කිව්වා මේ වෙච්ච දේ අගක් මුලක් මට නම් තාම තේරෙන්නේ නැහැ. කොහොමින් කොහොමින් හරි මේකෙන් ඔහුගේ රස්සාවක් නැති වෙයිද මිහිඳු? ආ මොනවා වුණත් අපිට කොයි දෙයකටත් උදව්පතව් කරපු මිනිස්සෙයි මිහිඳු. ඔයා මීතණ්ඩ ඔයාගේ පඩියට අමතරව කී වතාවක් කී දහහක් කී මිනිස්සුන්ට දීලා ඇද්ද? දවගේ ලෑස්ති එකට ඉලව් මෙන්න මගේ කෙල්ල උගේ පුතාගේ සෙල්ලම් බඩොක් කරන්නද? ඔයා හරියට කතා කරන්නේ. ඒ කොල්ලව කසාද බැඳලා ළමයි ඉන්න තාත්ත කෙනෙක්ගේ ගානට දාලා නේ. කොල්ල ඔහොම යා කෙල්ල පස්සෙ එන්නේ. එහෙම බලන් ගියාම ඔයා ඒ ළමයට එහානේ මිහිඳු. අපේ තාත්තා ඔයාව අපේ ගෙදරට ගෙන්නෙව්වේ මට උගන්වන්න මිසක් මනමාලකම් කරන්න නෙවෙයිනේ. මේකම මේ කෙල්ල බලින් පතාලා නැයි මේ ෆොටෝ එක ගහලා තියන්නේ. අම්මා මිච්චිකුට. මේක මොන දියා බලන් කියන්න බැරි නිසා මං තනියෙන් මෙච්චර විඳෙව්වේ. මගේ විශ්වාසය ලක්ස්. Relax.
සුවනවත් සුසිනිත සමකට මගේ විශ්වාසය ලක්ස්. කාට දැක්කේ තාත්ත බහින්නේ? මේ තිරසනාට මොන හයියක්ද? මම අයිසක් කියලා බලහත්කාරකම් කරන්න. ඔය වගේ බලපුලුවන් කරන පුතු ඉස්සර මම ඔය කොච්චර තාත්තල අසරණ නැයිද? ඔක්කොම තියෙද්දි මම යන සීනි ගම ලබර මෙල් ඔක්කොට ඔය කොල්ල මේ පින්තූර වලට මොනවා කරයිද මෙහෙදු? අවාසනාවට මේකට අපේ තාත්ත මැදිහත් වුණා. නැත්තම් උන්ට දෙන්න ඕන පනිෂ්මන්ට් එක දීලා. මේ වෙලාවේ උන්ට මොනාරි වුණොත් යන්නේ මගේ පිටි. නැත්තම් මං දෙන්නෙක් දාලා තාත්තගේ කායින් ගිනි දිනවා දුවට උණගෙන එන්න. මචං, ඉතින් තාත්ත කෙනෙක් හැටියට කියලා ගත්ත ඇක්ෂන් එකට අපිට වැරදි කියන්න බෑ. ඒක මේ ඔයත්තන හිම්බිරිස්සා නියුමෝනියා බවට පත් කරේ කෙල්ලනේ. අපි පනිෂ්මන්ට් එකක් දෙනවා නම් දෙන්න ඕනේ කෙල්ලට. හැබැයි මොන හේතුවක් නිසාවත් ඒකට උඹ මාට් වෙන්න බෑ. තේරුණා? ඒකට මංගා ප්ලෑනක් තියෙනවා. දවසක් දෙකක් නෙමෙයි. උන්ට පෞල් පිටින් ජීවිත කාලෙම විඳවන්න වෙන වැඩක්. හැබැයි ඒකට මට උඹේ උදව් ඕනේ. ඒක උඹට නිකන් කරන්න ඕනේ නෑ. මම උඹට දෙන මේ ටාගට් එක සක්සස් කරොත් මම උඹට සල්ලි වලින් රුපියල් ලක්ෂ 10ක් දෙනවා. ඇඩිෂනලි අපේ මොකක් හරි කම්පැනි එකක උඹට ටයි එකක් දාගෙන වැඩ කරන්න පුළුවන් මොකක් හරි ජොබ් එකකුත් සෙට් කරනවා. ඉන්නේ භූමිතෙල් වත්තේ උනාට කෝටියක් දිනා කිව්වත් ගඳ ගහන වැඩකට නම් මං අත ගහන්නේ නෑ මචං. මේක වීලුවක් නෙමෙයි මචං. ඔබ කරන්න ඕනේ අපේ ලෙවල් එකෙන් බෑලා කොහොමරි මේකව ටකල් කරන්න. මාසයක් දෙකක් තුනක් නෙමෙයි අවුරුද්දක් ගිහිල්ලා හරි ඔබ නැතුව ජීවත් වෙන්න බැරි සයිස් එකකට මේකව වට ගන්න. ඊට පස්සේ මම ඩිසයිඩ් කරන දවසට භූමි තෙල් වත්තේ උඹලයි ගෙදරදී මට මේක මීට් කරවන්න ඕනේ. අන්න එදාට මට පුළුවන් පිස්සියෙක් වගේ පාර පාර ගානේ මේක අඬ අඬ යන හැටි බලන්න. ඒකි වැත්තෙන්ට වට ගන්න යන හැම රුපියලම මම උඹට දෙනවා. හැබැයි ඒක රුපියලක්වත් ඔබට මම පොරොන්දු වෙන ලක්ෂ 10න් අඩු කරන්නේ නැහැ. මොකද
සංකල්ප කීඩුවේ නේද? මං හිතේ යවත්තට තියා ගන්නවා කියලා. ඊරෑ එළිවෙනකන් ඊළා මෙත් ඇහැරලා. කෙල්ල යන බෑ කියනවා. මොනේ ඇවිල්ලක්ද? මම මේ බය ඉන්නේ මේ වැඩෙන් කෙල්ලගේ ඉගෙන ගනිල්ලත් අතහැරලා දායිද කියලා. මේ වෙච්ච වැඩෙන් මේ කෙල්ල සම්පූර්ණයෙන්ම මානසිකව වැටුණා මිහිඳු. අර මිගාරගේ නංගිලට ගේ දොරත් අතහැරලා කෙල්ලවත් තරන් යන්න සිද්ධ වුණොත් ඔය වගේ දෙයක් හින්දා. ඒ ළමයා ගෙදරට හොරෙන් කොල්ලෙක් එක්ක යාළු වෙලා ඌත් එක්ක එහෙම රවුම් ගහලා පස්සේ මිගාරගේ නංගිලා ඕක දැනගත් වෙලාවේ කොල්ලටත් අඩන් තෙට්ටම් කරලා කෙල්ලව ගෙදරට හිර කරලා ඌ ඒකට පිළිගන්න කෙල්ලත් එක ගත්තු පින්තූර වගේක් ඉන්ටර්නෙට් එකට දාලා ඒකෙන් උනේ ඒ කෙල්ලට පාරකවත් බැහැලා යන්න බැරි වෙච්ච එක. ඊට පස්සේ තමයි ওই මිගාරගේ නංගිලා තිබුණු සබ්බ සකල මනාවම කුණු කොල්ලට විකුණලා අර තන්තිරි මලේ ගියේ. අනේ දෙයනේ. මේ මිනිස්සුන්ටත් අපිට වගේම එක කෙල්ලනේ. මම ඉතින් එහෙම දෙයක් නෙවෙයි. මේක එහෙම දෙයක් නෙමෙයි කියලා දන්නේ අපිනේ මිහිඳු. මොකෝ මේක එහෙම දෙයක් නෙවෙයි කියලා අපි ගෙයින් ගිට කිය කියන්නේ. රවිනාත් මහත්තයාගේ කකුල් දෙක අල්ලලා වැඳලා හරි කියලා මේ කොල්ලගේ ෆෝන් එකෙන් අපේ කෙල්ලගේ ෆොටෝ ටික අයින් කරලා දාන්න ඕනේ. අර කොල්ල කරා වගේ අපේ කෙල්ලගෙන් පිළිගන්න හිතලා මේ කොල්ලත් ඔය ෆොටෝ ටික එළියට දැම්මොත් එහෙම තියෙන්නේ අපේ කෙල්ලව කපල කපල ගමේ මුද දැම්මා වගේ. කරන්න ඕනේ. මම උඹට දෙන මේ ටාගට් එක සක්සස් කරොත් මම උඹට සල්ලි වලින් රුපියල් ලක්ෂ 10ක් දෙනවා. ඇඩිෂනලි අපේ මොකක් හරි කම්පැනි එකක උඹට ටයි එකක් දාගෙන වැඩ කරන්න පුළුවන් මොකක් හරි ජොබ් එකක් සෙට් කරනවා. ඒක කවමතක් කළාද හිනාවෙන්? කවමතක් කිනදම්?
කරන්න තියෙන වැඩම දක්කලා තමයි. හැබැයිට උඹට කරන්න තියෙන වැඩ මතක් වෙලා ඔහොම hina යනවනම් එහෙම කාට රස්සාවක් හොයාගන්න බැරි එකන කරුමෙ කරනවා කරනවා ළඟදීම කරනවා බලන් ඉන්නකෝ කට්ටියට ඉරිසියාවේ පැලිලා පැලිලා පැරිලා මැරෙන ජොබ් එකක් කරනවා ඉරිසියාවේ බෑට ඉරිසියාවේ පැලෙන්න මේ මං නැනේ පැලියම් බං අටක ලක්නේ සිංහ නවාසක එකේ ගුරු අපේ චන්ද්‍රය නමේ කේතු කේතු මෙතනට ගියාම මේ 10 හතර බෑ ඒ එකකයි කේන්දර බලන වෙලාව යන ගෙදර ඉන්න එකයි කේන්දර බලන්න වෙයි නැත්නම් හෙට යනිද්දා තව කටක් වැඩි වෙයි ගෙදර අතර කතේ දාලා තනියෙන් ඉනා වෙනවා මොන කිලුට කුමාරි මතක් වෙලාද දන්නේ ඒකගේ වෙලාව ආයි බලන්න ඕනේ 23 පහුනාට පස්සේ නැත්තම් කොච්චර බැලුවොත් ඔච්චර තමයි ඒ 23 න් පස්සේ හතර මහන් දිහානේ පහල වෙනවා